මං දන්නවා මේ පින්වතුන් සේරම හරි කැමති මම දිහා බලාගෙන බණ අහන්න. ඔය අපි සමහර තැන්වලට ඉතින් මෙව්වා කියනකොට කියනවා කත්නෝරුවේ හාමුදුරුවෝ ගෙන්නන්න වියදම් වැඩි වෙනවා. දැන් පින්වතුනි අපි ඔය කියනවනේ වීඩියෝ තිරයක් දෙකක් දාන්න. ඇයි ඒ? අය ඒක මට බලන්නද? ඉතින් කිසි කෙනෙක් කම්පා වෙන්න එපා. කිසි කෙනෙක් වෛරයක් ඇති කරගන්න එපා. හරි මෛත්‍රී සහගතව ඉන්න. හරි කරුණාවෙන් නිරන්තරයෙන් ඉන්න බලන්න. ළඟ ඉන්න විශේෂයෙන්ම මම කියන්නේ ඔය පොඩි උන් පරිස්සම් කරගන්න. වයසක අම්මලා තාත්තලා ගැන හරි අවධානයෙන් ඉන්න. කලන්තේ හැදුනට පස්සේ මෙව්වා කියලා වැඩක් නෑ. ඒකයි කියන්නේ හොඳ. ඔය ඇත්තන්ට මේක එක බණක් වුණාට මං ඉතින් අවුරුද්දට බණ 500ක් විතර කියනවනේ. ආන් හරි මරා ගන්නවා. ඔය ඔව් ඉතින් ඔහොම වෙනවා හැම බණ ගෙදරකම ඔහොම තමයි. හතර දෙනෙක්වත් කලන්තේ දානවා. සිංහලෙන් කියන්නේ ටිකක් ඈත් වෙලා ඉන්න, මොකද මිනිස්සුන්ට ලෙඩ තියෙනවා. පින්වතුනි හැමදාම මේ වෙන දේ කියන්නේ මෙහෙ විතරක් නොවෙන්න මොකද ආයේ මේ. ඒ හින්දා ඔය හරි පරිස්සමට ඉන්න. මම මේ බණ පටන් ගත්තේ නෑ, තව බණට කලින් කියන්නේ. එතකොට මට කම්පා වෙන්න දෙයක් නෑ, මම මේවා කියලා තියෙනවනේ. ඔව් මං කිව්වා පොඩි උන් බලා ගන්න, වයසක අය බලා ගන්න. මොකද මොකක් හරි වුණොත් කොහොමද ඔය මැද්දෙන් උස්සගෙන යන්නේ? අන්තිමේට මේ සේරම ඒ හින්දා මුලින් කියන්නේ ටිකක් අර හුලං වදින්න ඉන්න. ඊට පස්සේ ෆෝන් එකයි පර්ස් එකයි පරිස්සම් කරගන්න. යතුරු කැරලි පරිස්සම් කරගන්න. වහිනවනේ, ඉතින් ඔය පුළුවන් විදිහට රැකිලා ඉන්න. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා මේ උතුම් වූ ධර්ම දේශනාවම මේ පින්වතුන්ට පාරමිතාවක් වේවා. සංසාරේ පින්වතුනේ රහත් වෙලා නිවන් දකින්න හම්බෙන්න ඕනේ. සාදු සාදු සාදු. මං සිහිපත් කරේ අපේ ගෞරවනීය මහා සංඝ රත්නය ගැන. පින්වතුනි උන්වහන්සේලා චිරාත් කාලයක් තිස්සේ මේ උන්වහන්සේලාගේ ව්‍යායාමේ ප්‍රතිඵලය තමයි මොකද්ද? මේ දහස් ගණන් පන්සල් වලට එන්නේ ඇයි ඒ? පන්සලේ හාමුදුරුවෝ පන්සලේ හිටපු හින්දා. මෙව්වා රැකගෙන හිටපු හින්දා. එහෙම නෙමෙයිද? මේවා නඩත්තු කරපු හින්දා. දහම් පාසල කරපු හින්දා. දායක සභාව කරපු හින්දා. උන්වහන්සේලාට අනේක වාරයක් පින් බණ අහන්න මිනිස්සු ඉතුරු කරලා තිබ්බට පින්නතුනි මොකක් හරි ක්‍රමයකින් මිනිස්සු ටික අල්ලගෙන හිටියේ ගමේ හාමුදුරුවෝ. ඒ නිසා මං උන්වහන්සේලා ගැන බොහොම ගෞරවයෙන් සිහිපත් කරනවා. පින්වත් මෙහෙණින් වහන්සේලාගෙන් අවසරයි. ඒ වගේම අපේ පොලිස් නිලධාරී මහත්තුරු පුදුම විදියේ වෙහෙසක් දරනවා පින්නතුනේ. මාව ආපහු ඒ විදිහටම යවන්න. හැම තැනකදී මෙහෙමයි. අද අලුත්ගම කොහොමත් 30 40,000ක්වත් ඉන්න ඇතිනේ. පින්නතුනේ මං පොලිසියට ගියේ බණට නෙමෙයි. ඔව් ඇයි ඒ? වැටවුලුත් එක්ක පෙරලයි කියලා හිතුනේ. ඊට පස්සේ අර පන්සල පිළිකන්නෙන් තමයි එන්න උනේ අන්තිමේට. ඔය බෙරහේවි සිවෙස් කණ්ඩායම කොහෙ බෙර ගහන්නද පින්නතුනේ? මට යා ගන්නත් නෑ.. පොලිස් නිලධාරී මහත්තුරු පුදුම සේවාවක් කරන් එතුමන්ලගෙන් අවසරයි. සද්ධර්ම ශ්‍රවණ ලාභී කාරුණික පින්වතුනි, පින්වතියනි, ධර්ම දේශනාවේ දායකත්වය දරන්නේ කසුන් මාධව සහ සංදීපනී සිල්වා යන අය. අපි දන්නෙත් නෑ මේ කවුද ආරාධනා කරේ කියලා. ඒ කියන්නේ මේ තාමත් සැකයට තමයි බලන්නේ. ගොඩක් කල්ද කියලා අපිට. ඈ? ඔව් කොහොමත් මාස 4ක් 5ක්වත් වෙනවා. එහෙමයි කියලා දැන් හිතන්න එපා හොඳේ, මාස එහෙනම් ලබන අවුරුද්දේ මැදදී දිනයක් ගත්ත හැකි කියලා. මට ආයෙ දිනයක් දෙන්න තියෙන පින්වතුනි 2028 අග. එච්චරටම බණ අහන්න ආපු අම්මලා තාත්තලා සියලු දෙනාම සිහිපත් කරගන්න ඕනේ. පින්වතුනි මේ උදා වෙලා තියෙන්නේ සංසාරේ බොහෝම කාලෙකින් ලැබෙන භාග්‍යවන්ත අවස්ථාවක්. මේ උදා වෙලා තියෙන්නේ පෙර සංසාරේ සිද්ධ කරපු පින් කුසල් වල ආනුභාවයේ ප්‍රතිඵල. සංසාරේ කරපු පින් වලට මේ විදිහට ප්‍රතිඵල ලැබෙනවා නම් ඒ ලබාගත් මිනිසත් භවය තුල අපි මොකද කරන්න ඕන? මේක වැඩි කරගන්න ඕන, අඩු කරගන්න ඕන? මේක වැඩි කරගන්නයි ඕන. ඒ වැඩි කරගන්න නම් මොකද කරන්න ඕන? ඔය අවස්ථාව ලැබිලා තියෙන්නේ පින්නතුනේ ලොවුතුරා බුදුරජාණන් වහන්සේලා බුද්ධත්වය ලබා ගන්නත් කවුරු වෙලාද උපදින්න ඕනේ? මිනිස් වෙලා උපදින්න එපා. දෙයියොන්ට බුදු වෙන්න පුළුවන්ද? දැන් බලන්නකෝ, මනුෂ්‍යාත්ම භාවය ලබලා තියෙනවනේ. ඔහොම මිනිසත් භවයක් ලැබුවෙම පින්නතුනේ බෞද්ධයාගේ අවසාන අරමුණ පරමාර්ථය මොකද්ද? නිවන් දකින්න එකනේ. නිවන් දකින්න කවුරු වෙලාද උපදින්න ඕනේ? මිනිස්සු වෙලා උපදින්න ඕනේ. එහෙම තුන් හිතකවත් තියෙනවද නිවන් දකින්න ඕන කියලා? පින්නතුනේ නිවන් දකින්න ප්‍රාර්ථනා කරන්න ඕනේ. පින්නතුනේ නිවන් දකින්න අධිෂ්ඨාන කරන්න ඕනේ. නිවන් දකින්න පාරමිතා පුරන්න ඕනේ. ඉතින් මම යෝජනා කරනවා පාරමිතා පුරන්න. ඒක හෙට ඉඳන් පටන් ගන්න. දැන් ඔය ඇත්තෝ බලයි මොකද්ද මේ පාරමිතා පුරනවා කියන්නේ කියලා. පින්නතුනේ ආයේ මම මේ කියන්නේ හෙට ඉඳන් සුදු ඇඳලා ගෙවල් වල සිල් ගන්න කියලා එහෙම නෙමෙයි හොඳේ. හෙට ඉඳන් සූදානම් වෙන්න ඕනේ. සිතින් කයෙන් වචනයෙන් සිද්ධ වෙන සෑම අකුසලයක්ම අර බුදුවරු මොකද්ද සියලු බුදුවරුන්ගේ අනුශාසනාවේදී සඳහන් වෙනව නේද? අහලත් ඇති මං හිතන්නේ. නේ සබ්බ පාපස්සා සියලු පව් නොකළ යුතුය. සියලු පව් නොකර ඉන්න තියෙන එකම ආත්මය මොකද්ද? හා ඉතින් ඇයි නොකර ඉන්නේ නැත්තේ එහෙනම්? කුසලස්ස උපසම්පදා. කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. කුසල් විතරක් වඩන්න පුළුවන් ආත්මය මොකද්ද? හා ඇයි ඉතින් ඒක කරන්නේ නැත්තේ? සංසාරේ කවදනම් අපි ආයේ මිනිස්සු වෙලා උපදීද? නේ ඒක ඉතින් කල්ප ගානක් දුක් විඳින්න වෙයි පින්නතුනේ. මිනිස්සුන්ට තියෙන දැවෙනම තැවෙනම බරපතලම ප්‍රශ්න මොනවාද? ඔය ඕකත් ප්‍රශ්නයක් නේ වැස්සේ තෙමි තෙමි බණ අහන එක. මේ මොහොතේ දැවෙන එකම ප්‍රශ්නේ මොකද්ද? වහින එක. ඔය පොඩි උන් නම් පරිස්සම් කරගන්න ඕන හොඳේ. අය බණ ඇහුවා කියලා නෑ ලෙඩ හැදෙන්න ගත්තාම. ඒ හින්දා මම මේ ඇඩ් දානවා එහෙම නෙමෙයි. පින්වතුනි මම මේක මට හරි වේදනයි අන්තිමේට මම නෙමෙයි උඩ ඉඳන් මේවා බලන්න ඕන මොනවාද? කලන්තේ දාලා වැටෙනවා පොඩි උන් උස්සගෙන යනවා. මං ඉතින් මේ හැමදාම දකින ඒවානේ. ඒකයි මේ අර අවවාදයක් දෙන්නේ. පින්වතුනි හැමදාම මිනිස්සු පුදුම විදිහට දැන් මේ අම්මලාට තාත්තලාට හිතිලා නැද්ද ඔය? අර පුදුම දුකක් මේ ඉපදිලා විඳින්නේ කියලා. මට කියන්න බලන්න මොකද්ද ඔය ජීවිතේ සැපයකට කියලා තියෙන්නේ කියලා. ඔය ජීවිතේ අපි තෝරගත්ත මොකක් හරි දෙයකින් අපි සැනසීලා තියෙනවද? මේක හොඳයි කියලා කියපු එකක් මොකක් හරි ජීවිතේ ස්ථිරවම සතුටට හේතු වෙලා තියෙනවද? හොඳයි කියලා අපි සිලෙක්ට් කරපුවා නේ, අපි තෝරගත්තුවා. ම නෙමේද අපිට පරාවලල්ලක් වෙලා තියෙන්නේ. අපේ විනාශය, අපේ දුක, අපේ කනගාටුව පිණිස හේතු වෙලා තියෙන්නේ මොකද්ද? අපි කලකදි හොඳයි කියපුවා. අපි කාලෙකදි අපේ කරගෙන තිබ්බුවා. ඒ හින්දා දැන් මම මේ පිට දේවල් ගැන නෙමෙයි කියන්නේ. කලකදි අපි හොඳයි කියලා කරන පව් වැඩ තියෙන්නේ. අපේ තෘප්තිය පිණිස. මිනිස්සු ගැන නෙමෙයි මම මේ කියන්නේ, අපි ගැන කියන්නේ. කලකදි මම රුචි විදිහට කරපු, කලකදි මගේ සතුට වෙනුවෙන් මම කරපු ඒ සමහර දේවල් කලකදි තමයි මේ සංසාරය. මේ සංසාරේ අපි හරි කැමැත්තෙන් කරපු සමහරක් දේවල් හින්දා අපි හරියට දුක් විඳිනවා පින්නතුනි. මොනවාද අපි කැමැත්තෙන් කරන්නේ? මිනිස්සු හරි කැමැති අකුසල් කරන්න. කවුරුවත් අකමැත්තෙන් පව් කරන කවුරුත් ඉන්නවද? හරි රුචි පින්නතුනි අකුසල් කරන්න. මොනවාද දැන් කරන පව්? මිනිස්සු හරි කැමැත්තෙන්ද අකමැත්තෙන්ද අනුන් ගැන හොයන්නේ? ඔය අකමැත්තෙන් කුණුහරුප කියන කවුරුවත් ඉන්නවද? අකමැත්ත නම් ඉතින් ඔක නොකිය ඉන්න බෑ. ඔය අකමැත්තෙන් පන්සල් නොයා ඉන්න කවුරුත් ඉන්නවද? කවුද කැමැත්තෙන් පන්සලේ ශ්‍රම දානෙට එන්නේ? කවුද කැමැත්තෙන් ගමේ ශ්‍රම දානෙට යන්නේ? අකමැත්තෙන් නෙමේද යන්නේ? මිනිස්සු හරි අකමැති පින්නතුනි කුසලයට. කවුද කැමැත්තෙන් ඊයේ පෙරේදා වෙනකොට? මං මේ දරුවන්ගෙන් අහන්නේ හොඳේ. දරුවෝ කියපුවාම පොඩි වෙන්නත් පුළුවන්, ලොකු වෙන්නත් පුළුවන්, කසාද බැඳලා වෙන්නත් පුළුවන්, ගැහැණු වෙන්නත් පුළුවන්, පිරිමි වෙන්නත් පුළුවන්. කවද්ද අන්තිමේට කැමැත්තෙන් ඔය නේ අම්මලා තාත්තලා හරි පුදුම විදිහට වද විඳිනවනේ. මොන දරුවද ගිහිල්ලා අම්මගේ තාත්තගේ කකුල් දෙක අත ගාපු දරුවෙක් ඉන්නවද? මේ පැතිවල නම් අත ගානවත් දන්නෙත් නෑ, මං කියන්නේ අනිත් පැතිවල තියෙන ඒවා. නෑ නිකන් ඔය ඔහොම වැස්ස හරි කමක් නෑ, ඇතුලේ හරි එළියේ හරි. මං අපේ තරුණ මහත්තුරුන්ගෙන් අහන්නේ. තාත්තලා ඔච්චර වැඩ කරලා එනවනේ. එහෙම එනවනේ. කොල්ලෝ කවද්ද අප්පච්චි කකුල් දෙක රිදෙනවද කියලා අහලා.. එහෙම සිද්ධාලේප ටිකක්වත් ගාලා පොඩි කරලා තියෙනවද? සම්මජ්ජාතියකටවත්. මේ පැති වලත් අර බොනවද අනිත් පැති වල වගේ නෑ? සහතිකම දන්නේ නැති හින්දා අහන්න. නෑ මං කියන්නේ ඉතින් අර කෙලලා එනවා නම් මොන කකුල් පොඩි කෙල්ලේද? කවුද එක දරුවෙක්වත් ඉන්නවද? ඔය හැබැයි මං මේ කියන එකට මේ කියන ඒවා ඇතුළත් වෙන්නේ නෑ. ඔය අවුරුද්දකට සැරයක් සරමක් චීත්තයක් හැට්ටයක් කිරිපිටි පැකට් එකක් ඒවා ඇතුළත් වෙන්නේ නෑ මේකට. කවුද මෑතක අම්මගේ සතුට වෙනුවෙන් නේ මගේ කියලා ඔළුව අත ගාපු දරුවෙක් ඉන්නවද? දැන් මං මේ කාගෙන්ද අහන්නේ? දෙමව්පියෝ ඉන්න දරුවන්ගෙන්. එව්ව මොකවත් නෑ, කොහේ හරි චෛත්‍යයකට ගල් දෙන්න යන්න බස් පිටින් ලෑස්ති කරනවා. අම්මා තාත්තා අරුවක් කරන්න එපා කියනව නෙමෙයි හොඳේ. ඕනෑවට වැඩියෙන් කරන්න. අර අපි අතින් වෙන අපි මේ බුදුවරු උගන්වන්නේ. බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. මගෙන් පස්සේ මේ ලෝකේ කවුද ඉන්නේ? බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ නේ. කවුද ඉන්නවා කියන්නේ බුදුහාමුදුරුවන්ගෙන් පස්සේ? අම්මයි තාත්තයි. හැබැයි දැන් ඔය දෙමව්පියන්ගෙත් වගකීමක් තියෙනවා. අම්මලා අම්මලා විදිහට ඉන්න ඕනේ. තාත්තලා තාත්තලා විදිහට ඉන්න ඕනේ. බුදුවරු සම කරන්නේ උන්වහන්සේලාගේ ශ්‍රේෂ්ඨ උත්තරීතර නිකලෙස් නිකලල් චරිතයට. අම්මයි තාත්තයි. ඉස්සරලම තාත්තලාට කියලා ඉන්න. ඔය පිය පදවියේ ගෞරවය කෙලස ගන්න එපා. ඕක හරි උත්තරීතරයි. පින්නතුනේ දරුවෙක් හදනවා කියන්නේ කොච්චර ශ්‍රේෂ්ඨද? පුත්තා වත්තු මනුස්සානං බුදුවරු උගන්වන්නේ. දරුවෝ කියන්නේ සම්පත්. දරුවෙක් හදනකොට තාත්තලාට තියෙන්න ඕනේ මෙතෙක් කල් මෙව්ව කරන්න බැරි වුණා නම් කමක් නෑ, හෙට ඉඳන් කරන්න. ඔය එක ළමයෙක් මට කියනවා, හාමුදුරුවනේ මගේ ලෝකේ අප්‍රසන්නම මනුස්සයා තාත්තා කියලා. අප්‍රසන්නම කෙනා කවුද? තාත්තා. ඊට පස්සේ කියනවා මං සංසාරේ පතන්නේවත් නැති කෙනා කවුද? අම්මා. දරුවට අම්මයි තාත්තයි දෙන්නම තිත්ත වෙලා පින්නතුනේ. හේතුවත් තාත්තලාගෙන් අහන්නද? මං ඉතින් මෙව්ව හැම තැනම කියනවා හොඳේ. ගොඩක් තාත්තලා හැදෙනවා පින්නතුනේ. කතා කරලා කියනවා හාමුදුරුවනේ බුදු බව අත් වෙයි. හෙට ඉඳන් ගෙදර කතා කරන්න ඕන විදිහ මම ඉගෙන ගත්තේ හාමුදුරුවන්ගේ බණේ. ඔය සමහර තාත්තලා මේ පැත්තේ බොන්නේ නෑ කියපු හින්දා ලොකුවට නැතුව ඇති ටිකක් මේක අර බොන පැති වල වැඩි. ඔයත්තුන්ගේ රියැක්ෂන් වලින් මට තේරෙන්නේ අනෙක් සේරම පැති වලට වඩා මෙහෙ බොනවා කියලා. ඔය ඕව නවත්තන්න ඕනේ. බොන්න නොබී ඉන්න බැරි නම් බිව්වත් කමක් නෑ කියමු. පින්නතුනි අපූර්වට මේ පාර එනවා. මොකද අර කෙලලා නෙමෙයි බීලා පාර එනවනේ. පොලිසියෙන් දැක්කත් පොලිසියට ටෝක් කරනවා නොබීපු ගානට. ගෙදර ආපු ගමන් අම්මොත් තිරිසනෙක් වෙනවනේ. එතකොට ඒ වෙරිද? තියෙන පව්කාරකම. දැන් මම මේ කාටද කියන්නේ? තාත්තලාට. හොඳ ඕන් තාත්තලා හදවතට තට්ටුවක් දාලා ඩක් ගාලා අහන්න ඕන දැන් මේ මම මෙහෙමද කියලා. ඔහොම කරන්න එපා. දෙවෙනි කාරණේ මේකත් තාත්තලාටමයි. කාටද මම මේ කියන්නේ? තාත්තලාට. හොඳේ. මට අය මෙහෙ බණවලට කියන එක්කුත් නෑ, මම මේ කියලාම යන්නේ. මම මගේ දරුවෝ ඉස්සරහ මගේ බිරිඳට කී පාරක් කුණු හරපෙන් බැනලා තියෙනවද? කවුද මේක කල්පනා කරන්න ඕන? තාත්තලා. පින්නතුනි අපූර්වට තමන්ගේ බිරිඳට කුණු හරපෙන් බයිනවනේ. කවුරු ඉස්සරහද? දරුවෝ ඉස්සරහ බයින්නේ. තමන්ගේ බිරිඳට වෙන ගෑනු මිනිස්සු පාවලා දීලා බයිනවා කවුරු ඉස්සරහද? ඇයි එහෙම කරන්නේ? එහෙම කරන්න පුළුවන් කොන්දක් නැති පිරිමින්ට විතරයි. ඕන් දැන් තාත්තලා බලන්න ඕන මට පෞරුෂයක් නෑ. දරුවෝ ඉස්සරහ කුණු හරප කියන්නේ. එහෙම හයිබ්‍රිඩ් වෙන්න එපා. හොඳ පිරිමිකම තියෙන පෞරුෂයක් හෙබි තාත්තා කෙනෙකුට පුළුවන් වෙන්න ඕන මොකක්ද? තාත්තගේ වගකීම දරන්න පුළුවන් වෙන්න ඕන. අර කෙල්ල කියනවා, හාමුදුරුවනේ අපේ අම්මට අපි එපා වෙන්න හේතුව අපේ තාත්තා. කෙල්ල කියනවා අපේ අම්මා අපි දාලා ගිය අපේ තාත්තා හින්දා. ඇයි ඒ? හැමදාම කෙලලා ඇවිල්ලා තඩි ගහනවලු. කවදාවත් ගෙවල් වල දරුවෝ ඉස්සරහ දබර වෙන්න එපා පින්නතුනේ. කවුද අසරණ වෙන්නේ? තාත්තලාට ලොකු යුතුකමක් තියෙනවා. ඉස්සරළම දරුවෝ කුණුහරුප ඉගෙන ගන්නෙ කොහෙන්ද? මේ බඩේ ඉන්නකොට බිරිඳට කුණුහරුපෙන්නේ කතා කරන්නේ නැද්ද? ඔය අධිෂ්ඨාන කරන්න. ගෙදර දරුවෙකුට ඇහෙන්න තෝ කියලාවත් කියන්න එපා. ගෙදර දරුවෙකුට ඇහෙන්න කුණුහරුපයක්වත් කියන්න එපා. මං දැක්ක මං මෙහෙම කියනකොට ඔය පහුගිය දවස්වල එක ගුරුවරයෙක් කියනවා. එව්ව මේ සාමාන්‍ය වචන එව්ව කිව්වට කමක් නෑලු. කොල්ලෙක් කමෙන්ට් එකක් දාලා තිබ්බා ඒ සර්ට ඒ වචන වලින් ඊට පස්සේ. කවුරු මොක කිව්වත් කමක් නෑ. මේ පින්නතුන් කවදාවත් එහෙම කතා කරන්න එපා පින්නතුනේ. අපිට අර විනයෝච සුසික්ඛිතෝ බුදුවරු උගන්වන්නේ මංගල සූත්‍රේනේ. ශිල්ප ශාස්ත්‍ර විතරක් මිනිස්සුන්ට තිබ්බට මදි, හොඳ විනයක් තියෙන්න ඕනේ. බුදුවරු උගන්වන්නේ හොඳ විනයක් තියෙන්න ඕනේ. මිනිස්සුන්ගේ කය වචනය හැසිරීම තුලින් තමයි ඒ හික්මීම කොච්චරද කියන එක බලන්න පුළුවන් වෙන්නේ. දැන් ඔය මෙතන ඉන්න කවුරු හරි නැගිටලා කිව්වොත් එහෙම තෝ එළියට පලයන් කියලා මොකද වෙන්නේ? රිදෙන්නේ නැද්ද? රිදෙනවා. ඒ වගේ දර ඔයා පොඩ්ඩක් පැත්තකට වෙන්න කිව්වොත් පැහැදිලිද වචනේ තියෙන බරපතලකම? ඒකයි බුදුවරු උගන්වන්නේ වාචාය සංවරෝ සාදු. කවුද උගන්වන්නේ? බුදුවරු. තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. වචනයේ සංවරකම හෙට ඉඳන් හදාගන්න. හිතක් රිදෙනවා නම් කාගේ හරි එක වචනයක්වත් කියන්න එපා පින්නතුනේ. අධිෂ්ඨාන කරගන්න අද ඉඳන්. අම්මා තාත්තගේ පැත්තට බයිනවා, තාත්තා අම්මගේ පැත්තට බයිනවා. ඕකේ කෙලවරක් තියෙනවද? ඒ නිසා බුදුවරු දේශනා කරේ අම්මා තාත්තා බුදුන්ට සමානයි. ඒ සමානකම ගෙදර රකින්න. අම්මා තාත්තා හරි උත්තරීතරයි ශ්‍රේෂ්ඨයි. අම්මට තාත්තට පුළුවන් වෙන්න ඕන අර කියන විදිහට ගෞරවයක් ලබන්න පුළුවන් චරිතයක් වෙන්න. මට ඉතින් හිතෙනවා මං මෙව්වා කිව්වට ඇති වැඩකුත් නැති වෙයි. මොකද මේ ජීවිතේ අහන පළවෙනි බණ නෙමෙයිනේ. එකටම පුරුදු වෙන්න. අම්මයි තාත්තයි දරුවොයි ගෙවල් වල හරි ආදරෙන් ඉන්න. ඕකට අමුතුවෙන් මහ දෙයක් කරන්න දෙයක්වත් නෑ. වචනෙම ඇති. ගෙවල් වල මිනිස්සු බලාගෙන ඉන්නේ මොකක් හරි වුණොත් මරාගෙන කණ්ඩද බේරගන්නද? අය වරදින්න බෑනේ. තලලම දාන්නනේ හදන්නේ. බිරිඳට වරදින්න පුළුවන්. දරුවන්ට වරදින්න පුළුවන්. ස්වාමි පුරුෂයාට වරදින්න පුළුවන්. ඔය මේ පැති වල බූරු ගහනවද නෑ? නෑ නේද? මෙහෙ හොඳයි. බොන්නේ නෑ, බූරු ගහන්නේ නෑ. නෑ අනික් පැති වගේ නෙමෙයි ඔය කියන විදිහට. ඔය මේ පැති වල කොල්ලෝ ගංජා එහෙම ගහනවද නෑ? සාතික මහන්. එව්වත් නෑ. කුඩු අයිස්. මෙහෙ සේරම හොඳයි. ඔය ඔව්ව ගහන පැති වල තමා ටිකක් ප්‍රශ්නේ තියෙන්නේ. ඔය ඇත්තෝ කියන එව්වගෙන් මට හිතෙනවා වෙලාවකට ඔය සේරම මෙහෙ තියෙනවා කියලා. තිබ්බ හෝ නොතිබ්බ හෝ පුරුදු වෙන්න අපේ තරුණ මහත්තුරු ගෙවල් වල. මේවා තරුණ පරම්පරාවට හදන්න පුළුවන් දේවල්. මොනවාද හදන්න පුළුවන්? අම්මගේ තාත්තගේ විරසකකම තරුණයන්ට හැදිය හැකි. ඔය සමහරක් අම්මලා ඉන්නවා ළමයිට උගන්නලා තියෙන්නේ මොනවාද? තාත්තා දිහා බලන්නවත් එපාලු. උදාහරණත් එක්කම කියන්නම් ඉතින් වෙලා තියෙන හින්දා. මේ පැති වල අනියන් සම්බන්ධතා තියෙනවද? අනියන් සම්බන්ධතා කියලා කියන්නේ පින්නතුනේ අර කසාද බිරිඳ ඉන්නකොට ඕන් දන්නේ නැත්තම් අහගන්න. කසාද බිරිඳ ඉන්නකොට වෙන බිරිඳක් ගාවට යන එක මොකද්ද? ඒවට තමයි අනියන් සම්බන්ධතා කියන්නේ. කසාද ස්වාමියා ඉන්නකොට වෙන ස්වාමියෙක් ගාවට යන එක. ඒවා අනියන් සම්බන්ධතා. ඔය දෙමව්පියෝ වුණාම නම් ඕවා නවත්තන්න ඕනේ. ඒවා බලපාන්නේ කාටද? දරුවන්ට. අම්මලා කියනවා දරුවන්ට තාත්තා කරන වැරදි හැම එකක්ම කාටද අම්මලා කියන්නේ? ඕක පුතේ අද නෙමෙයි එදා ඉඳන් මෙහෙමයි කියලා. එදා ඉඳන් එව්වා දරුවන්ට උගන්වනවා මොනවාද? කවදාවත් ඒ වැඩේ කරන්න එපා. තාත්තගේ වැරදි දරුවන්ට කියන්න එපා. මොකද දරුවන්ට තාත්තා කෙනෙක් ඉන්න එපා. එතකොට දරුවන්ට තාත්තා එපා වෙනවා පින්නතුනේ. ඊට පස්සේ තාත්තලා මතක තියාගන්න. මේක හරි ඛේදවාචකයක්. ගොඩක් ඔය රට යන පවුල් වල මේ ප්‍රශ්නේ ඇති වෙනවා. තාත්තලා උගන්නනවා දරුවන්ට අම්මගේ හැටි. තාත්තට පුළුවන් වෙන්න ඕන අම්මගේ හොඳ කියන්න දරුවන්ට. අම්මට පුළුවන් වෙන්න ඕනේ තාත්තගේ හොඳ කියන්න දරුවන්ට. එතකොට තමයි දරුවන්ට අම්මා තාත්තා ගැන හොඳ හැඟීමක්, ආදරයක්, ගෞරවයක් ඇති වෙන්නේ. අම්මටයි තාත්තටයි දෙන්නටම පුළුවන් වෙන්න ඕනේ දරුවොත් එක්ක හරි ආදරෙන් ඉන්න. මොකද්ද දැන් ආදරේ කියන්නේ? ඔය එක අම්මා කෙනෙක් පින්නතුනේ ඒ කොල්ලා දෙකේ පන්තියේද කොහෙද? දහම් පාසලට ආවා ළමයා අරන් යන්න කියලා. මං ඇහුවා මොකටද දැම්ම? දෙමළ පන්තිලු. අර පොඩි එකා ඉස්කෝලේ එකක් දෙමළ කියන කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නෑ. ඉස්කෝලේ දෙකේ දෙමළ පන්ති දාන්න ඕනලු. කවද්ද අම්මලා තාත්තලා අන්තිමට දරුවෙක් වඩාගෙන ඉඹගෙන බදාගෙන ඒ දරු කැක්කුම දැනෙන්න ඇති වෙන්න හිටියේ කවද්ද? දරුවෝ කවද්ද දෙමව්පියොත් එක්ක අම්මගේ තාත්තගේ සෙනෙහස දැනෙන්න හිටියේ? ඔය එක කොල්ලෙක්වත් ඉන්නවද රෑ 10ට කලින් ගෙදර එන? 11යි 12යි. තරුණ මහත්තුරු මතක තියාගන්න ඕන. පුතේ අම්මලා හරි කැමති මොකේටද? අර දරුවෝ කනව දිහා බලාගෙන මේ ලෝකේ සතුටු වෙන එකම කෙනා කවුද? අම්මා විතරයි. තව ටිකක් බෙදා ගන්න කියන්නේ කවුද? ජීවිතේ පුරුදු වෙන්න. අම්මා උයපුවාම බෙදාගෙන රහයි කියලාවත් කන්ඩ. මං මේ බොහොම පොඩි දේවල් කියන්නේ පින්නතුනි, මොකද මොකවත් කරන්න නැති හින්දා ඕකවත් කරන්න කියලා. ජීවිතේ එක පාරක්වත් කියලා තියෙනවද තාත්තට මගේ තාත්තට මම ආදරෙයි කියලා? ඔහොම නිකන් බණ අහන ගමන් හදවතට තට්ටුවක් දාලා බලන්න මං කවද්ද මගේ තාත්තට එහෙම කිව්වේ කියලා. එහෙම කියලා දෙනවා. ඔය අර ඉතින් තාත්තලා විදිහට ඉන්න ඕනේ. පුරුදු වෙන්න. අපිට මුළු ලෝකයක් එකපාර හදන්න බැරි වෙයි. මට ලංකාවේ ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙක් කියනවා මගේ වීඩියෝ කෑල්ලක ස්ක්‍රීන් ෂොට් එකක් එවලා. ඒක මිලියන 5ක් හරි 6ක් හරි බලලා තිබ්බා. පිං සිද්ධ වෙයි හාමුදුරුවනේ මේ මිලියන 5න් 5 දෙනෙක් හැදුනා නම් ඇති කිව්වා. අපිට මේ සේරම හැදිය හැකිද? බෑ. පළුදු තියෙන කට්ටිය නැති කරගන්න. නැති කට්ටිය ඇති වෙන්න දෙන්න එපා. ඇති වෙලා තියෙන කට්ටිය මකා ගන්න. මොකද්ද පළවෙනි යෝජනාව? අම්මයි තාත්තයි දරුවොයි එකට හරි ආදරෙන් ඉන්න. හරි ලෙන්ගතුව ජීවත් වෙන්න. හේතු කෝටියක් ඇති. ඔය ඔව්ව සේරම අමතක වෙනවනේ මැරුණට පස්සේ. මිනිහත් එක්ක කණ්ඩ පොර කන්නේ නැද්ද? දැකලා තියෙනවද අර කකුල් දෙක ඉඹිනවනේ පෙට්ටිය උස්සනකොට. තියන්න තියෙන සුමානයක් විතර ඉඹි බහින්න කියලා. වඳිනවා වලලන්න කියලා නැද්ද? බොරු කෝලා නැද්ද? දැකලා තියෙනවද පවුඩර් එක පීර පීර ඉන්නවා. සිද්ධාලේප ටිකක්වත් ගාලා නෑ ජීවත් වෙලා ඉන්නකොට. අම්මා තාත්තා ජීවත් වෙලා ඉන්නකොට එයාලට ඒක දෙන්න මොකද්ද? ආදරය. ඒ මිනිස්සු වෙන කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෑ. මං දේශනා කරේ මේ පින්වතුන්ට ඔය ලබාගත්ත දුක්ඛිත ජීවිතය පින්නතුනේ ඕක සමෘද්ධිමත් කරගන්නට නම් ඔය වල විලක් වෙන්න නම් පවුල කියන ඒකකය හරි ලස්සනට තියෙන්න ඕනේ. ඒ හින්දා මං ආයෙත් මතක් කරන්නම්. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. හෙට ඉඳන් එක කුණුහරුපයක්වත් කියන්න එපා ගෙදර. හරි ආදරෙන් හරි ලෙන්ගතුව ඉන්න. ඔක ඕනනම් අද බලන්නත් පුළුවන්. දැන් අද බණ ඉවර වෙලා ගිහිල්ලා හෙට උදේ නැගිටලා පොල් සම්බෝලයක් විතරක් හදන්න. නෑ නිකන් මං කියනවට කරන්න ඕන. හදලා ඔකට හෙන ලුණු තලියක් කෙලින්න ඕන. තියලා තියන්න. කරුණාව වැක්කිරෙනවා මඩක්කුවක් පල්ල වලින්. නෑ නිකන් මං කියනවට කරලා බලන්නකෝ. පටන් ගන්න නැද්ද තොට තව සම්බෝලයක් අත හදා ගන්න බෑ කියලා. පින්වතුනි අර මං කිව්වේ 1000ක් වැරදි වෙන්න පුළුවන්. හරි කරුණාවෙන් බලන්න පුරුදු වෙන්න. බුදුහාමුදුරුවෝ අපිට උගන්වන්නේ අසවලා මට බැන්නේය, ගැහුවේය නේ, පහර දුන්නේය, දොස් කීවේය, මා රිද්දුවේය, මං ලැජ්ජාවට පත් කරාය. කමක් නෑ. බුදුහාමුදුරුවෝ මොකද්ද කිව්වේ? උන්වහන්සේ දේශනා කරේ මෛත්‍රී කරන්නට. ඕක කරන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? ඕක කරන්න පුළුවන් මේ ආත්මෙ විතරයි. එනිසා හරි කරුණාවෙන් දේශනා කරන්න. පවුල් සංස්ථාව නම් හරියට නඩත්තු කරන්න වෙනවා. අපි මොන මට්ටමේ තරාතිරමේ හිටියත් පින්වතුනි, බුදුවරු ඔය ප්‍රශ්නෙට විසඳුම් හෙව්වේ. අපි ජරාවට පත් උන්වහන්සේ දේශනා කරනව නේද අර ජරාපි දුක්ඛ. අපි ජරාවට පත් වෙනවා. අපි ව්‍යාධියට පත් වෙනවා. මම දන්නවා මෙතන අනිවාර්යෙන් නේ සිංහල බෞද්ධ අපේ කතෝලික තරුණයෝ සෑහෙන්න ඇවිල්ලා ඇති. එනවා. නේ අර බේරු වලින් පොරේ මොකේටද? අදත් අපේ හාමුදුරුවෝ සිහිපත් කරා උන්වහන්සේට බේරෙන්න බෑලු. මුස්ලිම් ව්‍යාපාරිකයෝ ඇවිල්ලා කියනවලු ඒ බණ ටිකක් අපේ කොල්ලොන්ට කියවලා දෙන්න බැරිද කියලා. මේවට මේ ආගමක් ජාතියක් තියෙනවා. ධර්මය ලෝකවාසී සත්වයාට. තථාගතයන් වහන්සේ බෞද්ධයෝ හොයාගෙන ආවද බණ කියන්න කියලා? බණ කිව්වට පස්සේ තමයි අවබෝධයක් ඇති මිනිස්සු උනේ. අපිටත් ඕනේ අවබෝධය විතරයි. එතකොටනේ පින්වතුනි මේක ලස්සන වෙන්නේ. අපි කවුරුත් ජාති ආගම් භේදයකින් තොරව වයසට යනවා. අපි ලෙඩ වෙනවා. දැන් ඕකට මූණ දෙන්න එපැයි කවුරුත් නේ. ඕකට මුහුණ දෙන්න වුණාම අර මම කියපු ටික මුලින් හැදිලා තියෙන්න ඕන. අර පවුල. කායික වැටෙනකොට මිනිස්සු මානසිකව වැටෙන්න හොඳ නෑ. පැත්තන්ට තේරෙන්නේ නැත්තම් තේරෙන විදියට කියන්න. දරුවන්ට හරියන්න හරියන්න මේ ලෝකේ අසරණ වෙන්නේ කවුද? අම්මයි තාත්තයි. ඔය මහත්තයෙක් බාත්රූම් එකක වැටිලා මැරුණා. සල්ලි තියෙනවා හොඳ. ඒ වගේ ප්‍රශ්නයක් නෑ. පින්නතුනේ අධිකරණ වෛද්‍ය වාර්තාවේ තියෙනවා පැය ගාණක් ලේ වහනය වෙලා මැරිලා තියෙන්නේ. දරුවෝ තුන් දෙනාම රට. තුන් දෙනාම රට. සල්ලි ඉස්ම යන්න තියෙනවා. කිසි ගැටලුවක් නෑ. ඊට පස්සේ ඉතින් නොයා කරන්න දෙයක්වත් නෑ. මං කියන්නේ අර අන්තිමයට මොන මට්ටමේ හිටියත් වෙන දේ. ජරාවට ව්‍යාධියට පත් වෙනකොට මිනිස්සුන්ට හොඳ මානසික හයියක් තියෙන්න ඕනේ. ඒ මානසික ශක්තිය ඇති වෙන්නේ දරුවන්ගෙන් විතරයි. පැහැදිලිද මං කියන එක? වයසට ගියපුවාම තියෙන එකම හයිය කවුද? මේක තේරෙන්නේ වයසට ගියපුවාමත් විතරයි. හොඳ නිකන් ඔය තරුණ කාලේ හිතන්න එපා ඔය තේරෙන්නේ නෑ. එනිසා හරි අපූර්වට ජීවත් වෙන්න. ඊට පස්සේ ජරාවටයි ව්‍යාධියටයි පත් වෙන්න ඕකට වයස් භේදයක් තියෙනවද? ඕකට වයස් භේදයකුත් නෑ.. අර මං පහුගිය දවස්වල ගියා කොල්ලට අවුරුදු 28ක් 30ක් විතර ඇති. දැකලා තියෙනවද පින්නතුනේ අර ගුද මාර්ගේ මොකක් හරි ගැටලුවක් වුණාම අර බඩට බටයක් දාලා පැකට් එකක් එල්ලන්නේ. කොල්ලා කියනවා හාමුදුරුවනේ බුදුවරු දේශනා කරපු මේ ජරාවේ ව්‍යාධියේ තියෙන භයානකකම සහ තරම හාමුදුරුවනේ කවදාවත් හිතුවේ නෑලු මේ මල පහ පැකට් එක බඩේ එල්ලගෙන පිගාන බඩ උඩ තියාගෙන බත් කණ්ඩ වෙයි කියලා. මොකක්ද මේ ලෝකෙ වෙන්නේ නැත්තේ? හැම දෙයක්ම නියමෙන් හෝ අනියමෙන් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට දැන් අර දැක්කද පෙරේදද පළමුදාද කඩු ගන්නා වෙනේ. පින්නතුනේ මමත් පොඩි වෙලාවකින් බේරුනේ නුවරඑළිය බණට යන ගම. උතුවන් කන්දේ බණ පරක්කු වුණා. ඔය රොටියක් කන්න නෙවෙයි කඩේට යන්න ඇත්තේ. එහෙම මැරෙන්න කවුරුවත් ඕක රිංගුවද? මොකද වුනේ? අර ගල වැටිලා මැරුණනේ මිනිස්සු. අර බේරුනේ නැද්ද පැය 6කට පස්සේ බිත්ති අස්සේ හිර වෙලා ඉඳලා? ඇඟත් එක්ක හිරි වැටෙනව නේද අහනකොට? අපි එහෙමනම් හුස්ම ගන්න බැරුව නෙමෙයි බය වෙලා මැරෙන්නේ. නැද්ද? ඒ කරපු කියපු නේ සංසාරේ අපි රුචි අරුචිකම් විදිහට කරපුවා කියපුවා විපාක දෙන විදිහ. මේ කර්මය තරම් දැඩි කිසි දෙයක් නෑ පින්නතුනි. බුදුවරු දේශනා කරේ නේ අර කම්මං දල්හං කින්ති කරෝමි. මේ හැම එකකටම බලපානවා පෙර සංසාරේ කරපු කුසල් අකුසල්. මේ මිනිස්සු වෙලා මේ විදිහට මොකක් හරි යහපත් වැඩක් කරන්න කරපු කුසල් හින්දා කිසිම හේතුවක් මත එකදු අකුසලයක්වත් කරගන්න එපා. එකක්වත් කරන්න එපා. හොඳට සීල සම්පන්න වෙන්න. ඔය අර මේ පැති වලත් පොල් ගහනවද ඩිංග බැරි වෙච්ච ගම? ඔය පොල් බින්දිනව නේද? ඒ කියන්නේ ඔය මාළු පිනුවයන්ට නෙමෙයි මං කියන්නේ අර මේ. ඔය කියනව නේද හෙන ගහපන් ඇඹරියන් කුඩුවයන් කුණුවයන්. ඔය කියන්නේ එහෙම නෑ එහෙම. ඔව්ව නොකිය ඉන්න පුළුවන් එකම ආත්මෙ මොකද්ද? බල්ලොන්ට බලල්ලුන්ට මෙව්වා කිව්වට තේරෙනවද? බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? එහෙම කණ්ඩ පයින් නැද්ද? වෙනතුනි මනුස්ස ආත්මේ තියෙන්නේ කණ්ඩ පයින්න නෙමෙයි. එව්වට ඕන තරම් තිරිසන් ලෝක තියෙනවා. ඔය කණ්ඩ පයින් එක නවත්තන්න. ගෙවල් වල ගම් මිනිස්සුන්ට පොඩ්ඩ බැරි වෙන්න බෑනේ මරාගෙන කණ්ඩනේ හදන්නේ. බොහොම පුංචි දේවල්. කවදාවත් කුලප්පු නම් වෙන්න එපා. ඔය දැන් මෙහෙම කියනකොට ඔය කාගේ හරි ෆෝන් එකකට සද්දෙට කෝල් එකක් එන්න ඕන. කාටද කේන්ති යන්නේ? අයිතිකාරයාටද වටපිටාවටද? සේරම චච්චොක් ගාලා අර පැත්ත බලනවා. ඔය කැත පුරුද්ද නවත්ත ගන්න. ඔය පුදුම රුදාවක් තියෙනව නේද අනුන්ගේ දේවල් හොයන්න. ඔය ඕවා නවත්ත ගන්න ඕවා. කවුරුත් එහෙමයි. දැන් ඔය මෙතෙක් වෙනකන් කුණුහරුපයක් කියලා බැන්න නම් බැන්නේ කාටද? අය අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? කාටද බැනලා තියෙන්නේ? අනුන්ට නෙමෙයිද? පව් පිරෙන්නේ අනුන්ටද? දැන් මොකටද අනුන්ට කුණුහරුපෙන් බැනලා පව් පුරව ගන්න? පැහැදිලිද මං කියන එක? මිනිස්සු වෛර කරන්නේ කාටද? ඔය ඇත්තෝ කවදාවත් ඔය ඇත්තොන්ට වෛර කරගෙන තියෙනවද? මොකටද පින්වතුනි අනුන්ට වෛර කරන්නේ? මේකේ මේ එදිරිවාදිකම් කරලා බේරගන්න පුළුවන් එකක් තියෙනවද? එහෙම මේ වෛර පිරිමහලා ගන්න මොන හරි තියෙනවද? මේ හුටුස් ගාලා මැරෙනව හොඳේ. බණ කියනකොට මං මැරෙන්න පුළුවන්, බණ අහනකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේක එච්චරම අවිනිශ්චිතයි පින්වතුනි. තව එකක් අහන්නද? මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අපි අපිට ඊර්ෂ්‍යා කරගන්නවද කවදාවත්? මේ අර මේ පැත්තේ වල ඉන්නවද ඔය ගතු කියන පද හදන කේලම් කියන මිනිස්සු? නැතුව ඇති. මතක් වෙනවද අපේ ගමේ අහවල් ආවායි කියලා? සමහරු ඉන්නවා රැකියාවක් විදියට 119 ගහනවා. ගම්වල ඉන්නවනේ එහෙම. මොකද්ද ඒ දෙන්නේ? ඊර්ෂ්‍යාව. මිනිස්සුන්ට මුදිතාව කියන එක තියෙන්න ඕන පින්නතුනේ. මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අනුන්ටනේ. පව් පිරෙන්නේ කාටද? ඒ මොකටද අනුන්ට ඊර්ෂ්‍යා කරන්න අපිට පව් පුරව ගන්න? ඔය දරුවෙක්වත් විභාගයකින් පාස් වෙන්න බෑනේ. පුපුරනවා. රස්සාවක්වත් හම්බෙනවට කැමති නෑ. මං හිතනවා මෙතන ගාමන්ට් වල මොකක් හරි රස්සා කරන කට්ටිය ඇතිනේ. ඔය එක පොලිසියක OIC මහත්තයෙක් කියනවා. මේ පොලිසිය එහෙම නැතුව ඇති ඈ. හාමුදුරුවනේ පුළුවන් නම් කියන්නලු. මේ උන්ට කේලම් කියන එක නවත්තන්න කියන්නලු. මිනිස්සු පුදුම විදිය කියන ගතු ගොඩවල්. කවුරු ගැනද? අපි රැකියාව කරන තැන අපේ ආයතනයේ ප්‍රධානියාට කවදාවත් අපිත් එක්ක වැඩ කරන කෙනෙකුගේ හොඳක් කියලා තියෙනවද? ඔය සමහරු ඉන්නවා අර මුට්ටිය කියන්නේ මොනවද ඒකට කියන්නේ? අර ගොට්ට අල්ලනවා කියන්නේ. ඒකමයි වැඩේ. ඔව්ව කරන්න එපා. මට ගාමන්ට් එකකින් කියනවා HR manager. හාමුදුරුවනේ මේ එක සුපර්වයිසර් කෙනෙක් එක සේවකයෙක් කියලා නෑලු. අහවල්ලු හොඳට වැඩ කරනවා කියලා. කබඩ් හතරක් පෙන්නලා කිව්වා. ඔය තියෙන්නේ හාමුදුරුවනේ සේරම නිර්නාමික පැමිණිලි. අඩුපාඩු වැරදි. පුරුදු වෙන්න පින්නතුනි අනෙකාගේ හොඳ කියන්න. මේ බණෙන් මොක නෑහුවත් කමක් නෑ. හෙට ඉඳන් පුරුදු වෙන්න මිනිස්සුන්ගේ හොඳ කියන්න. එතකොට කවුරුත් සතුටින්. කවදාවත් කිසි කෙනෙකුට රිදවීමේ චේතනාවෙන් අවාසියක් අවඩක් පාඩුවක් කිරීමේ චේතනාවෙන් කිසි දෙයක් කියන්න එපා. පුරුදු වෙන්න. මනුස්සයෙකුට වචනයකින් හරි සංග්‍රහයක් කරන්න තියෙන එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම. ඉතින් ඕක කරන්න. ඒක මේ ආත්මෙම කරන්න. පින්නතුනි මෙහෙම තිබ්බට පැයක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. සූස් ගෑවට වැඩක් නෑ, වෙලාව යනවා හොගාලා. මට වෛද්‍යවරු කියලා තියෙන්නේ අදත් අපේ නායක හාමුදුරු කෙනෙක් කිව්වා විනාඩි 45කට වඩා කතා කරන්න එපා කියලා. හේතුව මං කොහොමත් දවසට බණ 4ක් විතර කියනවනේ. අද මේ කියන තුන්වෙනි එක. හෙට උදෙත් තියෙනවා, දවලුත් තියෙනවා, හවසත් තියෙනවා. අනිද්දා බලංගොඩ යන්න ඕනේ. පන්සල් යන්න තව දවස් 5ක් විතර යනවා කොහොම. ඔය ඇත්තෝ කීයටද ගෙදරින් පිටත් වුනේ? කොහොමත් ඔය 4ට 5ටවත් එන්න ඇතිනේ. සමහරු 2 ඉඳන් ඇති. මම හැමදාම මග. එක වචනයක්වත් අපතේ දාන්න එපා. හරි පරිස්සමට ඉන්න. පව් සිද්ධ කරගන්න වැඩ කරන්න එපා. මම මේ බොහොම කරුණාවෙන් කියන්නේ. හැම වෙලේම අනෙකාගේ යහපත දකින්න. අපිට කේන්ති යන්නෙම අපේ වැරදි වලටද අනුන්ගේ වැරදි වලටද? අනුන්ගේ වැරදි වලට. දැන් අපි හිතමුකෝ එළියේ කට්ටිය කෑ ගහනවා කියලා. මෙහෙ මට කේන්ති ගිහින් හරියනවද? මම මොනවා කරන්නද ඉතින් එළියේ කට්ටිය කෑ ගහනවට? ඉතින් කෑ ගහන එක කාගේ වැඩද? මෙතන කවුරුත් කෑ ගහන්නේ නෑ. මං කියන්නේ ඇවිස්සෙන එක කාගේ වැඩක්ද? ධර්මේ හාස්කම කොච්චරද කියනවා නම් මේ වැස්සෙත් ඇහෙන්නේ ෆෑන් එකේ සද්ද නෙමේද? අද අලුත්ගම පිළිගැනීමේ කතා මොකවත් නෑ. ඇයි? මිනිස්සු පාලනය කරගන්න බැරුව මයික්‍රොෆෝනය අතට අරගෙන සාදුකාර දෙන්න කිව්වා විතරයි පින්නතුනේ. මීයට පිම්බ වාගේ නමස්කාරය විතරයි ඊළඟට ඇහුනේ. මේ ධර්මයේ තියෙන හාස්කම. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. අපිට ධර්මයෙන් තොර සරණක් නෑ. එනිසා අර පිළිගන්න අනුන්ට කරන දේවල් අපිට වෙනවා. යහපතක් සිද්ධ කරොත් සත්තයි යහපතක් වෙනවා. අයහපතක් සිද්ධ කරොත් අරනේ දිට්ඨ ධම්ම වේදනීය කර්මය මේ ආත්මෙම විපාක දෙන්න පුළුවන්. මරණ මංචකේ එලොවයි මෙලොවයි දෝලනය වෙනකොට හරි සතුටින් මැරෙන්න ඕනේ. අන්තිම මොහොතේ ඉන්නකොට අපිට මතක් වෙන්න ඕනේ කවදාවත් කිසි කෙනෙකුට කිසි වැරැද්දක් කරලා නෑ කියලා. ඔහොම ඉන්න. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං. හාමුදුරුවන්ට වැඩිහිටියන් ගරු සත්කාර කරන්න. ඔය තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. ඔය එක එක මත්ද්‍රව්‍ය පාවිච්චි කරන එක නවත්තන්න ඕනේ. ඔය පොඩි උන්ගේ සමහරක් උන්ගේ කටවල් දැන් අරලා බැලුවොත් දුම්කොළ ගොඩවල් පුරවලා තියෙන්නේ. පුදුම දෙයක් නේ වෙලා තියෙන්නේ. මේ පැති වල කොල්ලෝ ගුලි කනවද නෑ? නෑ, එව්ව දැන් අර ඩෙලිවරිත් කරනවන්නේ. හරි මේ වසංගත මෙව්වා. ළමයි බත් කන්නේ නෑ. අම්මලා කියනවා හාමුදුරුවනේ කාමරේට ගිහින් දොර වහගත්තාම එළියට එන්නේ නෑලු. ඉවරයක් නෑනේ ෆෝන් එක ඔබනවනේ මේ ළමයි. එනිසා සත්පුරුෂ දුවලා පුතාලා මතක තියාගන්න. ජංගම දුරකථනය පුතේ පිළිකාවක්. පොඩි උන් ගේම් ගහන්න ඇබ්බැහි වෙලා ඉන්නේ. වීඩියෝ ගේම්. මේ පැත්තේ නම් ගහන්නෙත් නැතුව ඇති ඔව්. ඔය ළමයි ජංගම දුරකථනය පාවිච්චි කරන්නේ නැති විශිෂ්ට අවස්ථා දෙකක් තියෙනවා. මොනවාද? එකක් නානකොට.. අනිත් එක බුදියනකොට. අනික් හැම වෙලේම මොකද කරන්නේ? මෙවුන්ගේ අතේ ෆෝන් එක පොඩි උන්ගේ. ඕක පුතේ පාලනයක් වෙන්න. යාළුවොත් එක්ක ගිහිල්ලා ඔය ඉරිදට බලන්නකො ටවුන් එක. මේ අම්මා තාත්තා ණයට පන්ති කාඩ් එකේ සල්ලි ඉල්ලලා දෙන්නේ. කොල්ල බොණ්ඩ යන්න ලෑස්ති වෙනවා. ඔය මුහුදවල් අයිනේ පාලම් අයිනේ ඔය හරියනවද? මෙව්වා කරන්න කාලයක් එනවා. මං කියන්නේ හම්බ කරන කාලේ තමන් වියදම් කරන්න. අම්මගේ තාත්තගේ සල්ලි වලට සාධාරණයක් කරන්න. ඔය එක එක වැරදි දේවල් කරන්න එපා. හොඳට ඉගෙන ගන්න. මම ඔය ඉතින් ඔය හරි දුකයි තෙමෙනකොට මොකද කරන්නේ? ඔය ඉතින් යන්නෙත් නෑනේ. ගෙවල් දොර ගමට පන්සලට අම්මා තාත්තා දරුවොත් එක්ක එන්න පන්සලට බෝමලු අමදින්න. අම්මයි තාත්තයි දරුවොයි එක්ක ඇවිල්ලා යම් පුතේ කියලා ගිහින් චෛත්‍ය මලු අමදින්න. පින්නතුනි මේ සමන් පිච්ච පඳුරු 15ක් විතර දරුවොත් එක්ක ඇවිල්ලා පන්සලේ හිටවන්නකො මොකේටද? බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ජීවිතේ කොටසක් හරි කැප කරන්න. මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. කවදා හරි හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකම් මං මේ කියපු විදිහට ඉන්න. ඔය ඇත්තන්ට දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් ලෙඩක් දුකක් කරදරයක් නම් කවදාවත් හැදෙන්න එපා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. තරුණ මහත්තුරු එක්කහු වෙන්න ඕන. මේ නගරේ මේ වටපිටාවේ මත්ද්‍රව්‍ය නැති වෙන්න ඕන. ඒවා විකුණන උදවිය විකුණන එක නවත්තන්න ඕන. කොල්ලො කුඩු ගහන එක නවතින්න ඕන. හැන්දෑවට එක්කහු වෙලා ගංජා ගහන එක නවත්තන්න ඕන. පොඩි උන් හරියට පෙති බොනවා. අපචාර එමටයි මේවා නවතින්න ඕන පින්වතුනි. සැනසීමෙන් ජීවත් වෙන්න පරිසරයක් තියෙන්න ඕන. මං මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ ඔය වියදම් කරන සල්ලි වලින් හොඳට කෑවනම් මොකද වෙන්නේ? නරකද සිගරට් එකක් බොනකොට බිත්තර ගෙඩි තුනක් අරන් කඩලා එක්ක බීපන් එක්ක තම්බලා කෑවනම් මොකද වෙන්නේ? මේ කොල්ලොන්ගේ ඇඟවල් කෝටු කෑලි වගේ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. දෙපැත්තෙන් අල්ලා මිරිකි හැකින් දැන් ඉන්න පැටව්. පණ නෑ. ඒ වුණාට ළමයි පෙති බොනවා හරියට. විකුණන මිනිස්සු මේවා නවත්තන්න ඕනේ. ඉස්කෝලේ යන ළමයි ගණ්ඩ දෙයක් නෑ. සමහර කොල්ලෝ කියන උදේට බීඩියක් නැත්නම් වැසිකිළි යන්නේ නෑලු. මොන ලැජ්ජ නැති වැඩද? ඒ මට්ටමට පත් වෙලා පොඩි උන්. මෙවුන් දුම්කොළ හුණ්ඩු ගණන් කටේ පුරවගෙන ඉන්නේ. පුතේ ඕවා නවත්තන්න ඕනේ. තරුණයෝ එක්කහු වෙන්න. මේ බණ කියනවා වගේම තරුණයෝ එක්කහු වෙන්න. කිසි කෙනෙකුට ඕවා කරන්න දෙන්න එපා. සේරම අල්ලා පොලිසියට බාර දෙන්න. මෙව්ව පොලිසි වලටම කරන්න බෑ. මං මහා විශිෂ්ට දෙයක් දකිනවා දැන්. මේවා නවත්තන්නේ පාවිච්චි කරන මිනිස්සුද විකුණන මිනිස්සුද? විකුණන කොල්ලෝ නවත්තනවා. මට පොරොන්දු වෙනවා. මට පොරොන්දු වෙනවා. ඒ නිසා මං හරි කරුණාවෙන් ඉල්ලනවා. අපි සේරම එක්කහු වෙලා මේවා නවත්තමු. අම්මලා හැදෙමු. තාත්තලා හැදෙමු. සේරම මෙහෙම කරනකොට මේ මුළු රටම හැදෙනවා. එතකොට හරි පහසුයි නිවන් දකින්න චතුරාර්ය සත්‍යයෙන් බණ අහන්න.. ඒ සඳහා යන ගමනට මේ සියලු දෙනාට ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති හිමිනා තේ සමිජ්ඡතු..